ආයුබෝවන් අපි අද රස නිවසින් වණ්ඩු ආප්ප හදමු. මුලින්ම ඕන කරන දේවල් හාල් පිටි ග්‍රෑම් 250ක් පමණ, කිරි කෝප්ප 3 කාලක්, වතුර කෝප්ප කාලක්, බටර් මේස හැන්දක්, පැණි කෝප්පයක්, ලුණු තේ හැඳි කාලක්, බේකින් පවුඩර් තේ හැන්දක්, ආප්ප සෝඩා තේ හැන්දක්, සූදුරු කුඩු ස්වල්පයක්, අපිට වණ්ඩු ආප්ප හදාගන්න කැන්ද කුල. දැන් අපි වණ්ඩු ආප්ප හදන්න රනිමු. මුලින්ම පිටි 250ට පැණි එකතු කරන්න. ඊට පස්සේ පොල් කිරි, වතුර, ලුණු කුඩු, ආප්ප සෝඩා, සූදුරු කුඩු, බේකින් පවුඩර්, ඒකම බටර් ටිකක් දාන්න. දැන් මේ ටික ඔක්කොම හොඳින් මිශ්‍ර කරන්න ඕන. අපි මේ මිශ්‍රණය මිශ්‍ර කරලා පැය භාගයක් පිපෙන්න තියලා තමයි ගන්නෙ. මේ තියෙන්නේ අපි පිපෙන්න තියපු වණ්ඩු ආප්ප මිශ්‍රණය. දැන් අපි මේ ටික ටික අරගෙන මේ වගේ කැන්ද රොලේට දාලා වාෂ්පෙන් තම්බා ගන්න ඕනේ. මේ තියෙන්නේ අද අපි රස නිවසින් හැදුව වණ්ඩු ආප්ප. ඔයගොල්ලත් වණ්ඩු ආප්ප හදලා රස විඳලා අපිටත් කියන්න.